ඉතින් ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. අද මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ Samsung A12 මොබයිල් එකේ ඩිස්ප්ලේ එක කොහොමද රීප්ලේස්මන්ට් කරන්න කියලා. ඉතින් අපි බලමු කොහොමද ඩිස්ප්ලේ එක රීප්ලේස්මන්ට් කරන්න කියලා. ඊට අමතරව ඔයාලා මතක තියාගන්න ඕනේ මේ Samsung A12 එකේ fingerprint එක ඇවිල්ලා තියෙනවා side button එකක් විදියට. ඒ හින්දා back cover එක ගලවනකොට මතක ඇතුව පරිස්සමෙන් back cover එක ගලවන්න try කරන්න. මොකද එහෙම නොවුනොත් fingerprint ribbon එක damage වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ උපදෙසත් එක්ක අපි බලමු කොහොමද Samsung A12 ෆෝන් එකේ ඩිස්ප්ලේ එක රීප්ලේස්මන්ට් වෙන්නේ කියලා. ඉතින් ඒ වගේම ඔයාලගෙන් පුංචි උදව්වක් ඉල්ලනවා මේ වීඩියෝ එක බලලා ඉවරනට පස්සේ හොඳයි කියලා හිතනවනම් Troubleshooting කියන YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. එතකොට ඔයාලට මේ වගේ වීඩියෝස් දිගටම බලන්න පුළුවන් වෙයි. ඉතින් මතක ඇතුව channel එක subscribe කරන්න.